සසර මාගේ හාමු වූ මතකයන් නැති දරු සෙනෙහසට වැඩියෙන් තව දෙයක් නැති සිත්වල පිරුණු බෝසත් වූ ගතිය නිති පියතුම නුඹයි හද අරනේ වනස්පති. දහඩිය හෙළා පරදනසේ සත්සයුරු දිවරැය වෙහෙස වීලා දුක් විඳිනු මා රැකි නිසා වෙන් සෙනෙහස දිසුඳුරු පියතුම නුඹයි සක් දෙවිඳුන් අන් කවුරු. මා ඉපදෙනා තුරු මෙලොවට දින මේ බණ අහනවනේ. බණ මඩු පිරිලා නේනේ. ඉතින් ඒ නිසා ඒ හැමෝම මේ පින්කමේ අයිතිකාරයෝද නැද්ද? ඒ හැමෝම මේ පින්කමේ අයිතිකාරයෝ නේද? හැම දෙයක්ම ඒ නිසා ඒ සියලු කුසල් පින් ඒ හැම දෙනාටමත් මේ ඇත්තන්ටත් එකාකාරව පිහිටීමෙන් දෙව් මිනිස් දෙගතියේ සැප කෙලවර ඒ උතුම් නිවනින් සැනසීම සාක්ෂාත්ම වේවා සාදු කියලා. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මං පරන්ති. තිසරණ සහිත පංචශීල සමාදානයෙන් මල් පහන් සුවඳ දුම් පුද පූජා පැවැත්වීමෙන් ධර්ම ශ්‍රවණය කිරීමෙන් දහම් පඬුරු පූජා කිරීමෙන් සියලුම දෙනාට ශාන්ත නිර්වාණ සම්පත් උරුම වේවා. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලන්ති. දයි හැම දෙනාටම තෙරුවන් සරණයි. සඟවා නිරුදක කාතර මැද ඔව වැසි දිය හෙළපෝ හිරු තෙද.